අපා මාමා. ඔබ කවුද? මං අඳුරන්නේ නෑ. කියපන් බෑග්. මම බෑග් එක. එක කියපන්. අඳුරන්න බෑද? උඹ මට නිදි නෑ. උඹ ගලපන් කොප්පිය. කොප්පියක් ගලවන්න ඕන. දැන් අඳුරගත්තා නේ? මේ සිරිසේනයා. අන්න සිරිසේන. මාමලා ගෙදරනේ මං පුංචි ළමයි හිටියේ. උඹ යකෝ මගේ බෑ කොහෙද මෙච්චර කාලෙ? මේකනේ මාමා. ආර්ථිකය අමාරු වුණානේ මට. මං එන ලොකුවට ඉගෙනත් ගත්තානේ. මං ඉතින් රට රස්සාවකට ගියා ඒරොප්පේ ප්ලේන් එකේ ගියේ. ඔව් අම්මා. ආ උඹ රට හිටියේ නේ? ඔව්. ඒක තමයි මට පේන්නේ නෑ. දැන් මොකද? රට මොකද? මාමා මෙහෙමනේ. ලංකාව වගේ නෙමෙයි ඒරොප්පේ. ඔව්. ලොකු ලොකු රස්සා තියෙන්නේ. මමත් ලොකු රස්සාවක් කෙරුවේ. ආ. ඔව්. උඹ කියපන් බලන්න මොකද්ද ඒ කරපු රස්සාව කියලා. මාමට තේරෙන්නේ නෑ මාමා ලොකු රස්සාවක් ඒක. ඔව් එක තැනක ඉන්න නෑ ඉතින්. එහෙට මෙහෙට යන්න තියෙන්නේ ඒකේ. මොකද්ද ඔබ කියන්නේ මොකද්ද රස්සාව කියන්නේ? මාමට තේරෙන්නේ නෑ මාමා. ඒ කියන්නේ උඹ ඔහොම සපත්තු දාලා හොඳ ලස්සන ටයි කෝට් එකක් දාලා ඔව්. ඒවා දාලා කියලා කරන රස්සාවක්. ඒ කියන්නේ උඹ ලොකු රස්සාවක් තමයි රට කෙරුවේ. ලොකු රස්සාවක් කෙරුවේ. ඒ කියන්නේ නිකන් බැංකුවක වගේ. ඡ බැංකුවල මොනවද මාමා කරන්නේ? සල්ලි එහෙන් ගත්තා. මේ සල්ලි දුන්නා සට සට ගාලා එච්චර එව්වා රස්සාවද? ඒ එව්වා නෙමෙයි මාමා. ඒ කියන්නේ උඹ බැංකුවටත් වැඩිය ලොකු එකෙක්. ලොකු එකෙක් හිටියේ. එහෙනම් ඔඩිට් වගේ. අයියෝ මාමා ඔඩිට් එකේ මොනවද කරන්නේ? අත්සන් චෙක් කරන එකයි පැමිණීම පිටවීම චෙක් කරන එකයි බෑර චෙක් කරන එකයි. ඔව් මොනවද? ඒකත් හරි තමයි. ඒවනේ කරන්නේ. ඔව්. ඒ කියන්නේ උඹ ඊටත් වැඩිය ලොකු කම්. ඊටත් වඩා ලොකුයි මේ මාමේ. ඒ කියන්නේ උඹ නිකන් අර අමාත්‍යාංශ ලේකම් වගේ. අයියෝ අමාත්‍යාංශ ලේකම් මොනවද? මෙතන ෆයිල් මිටියක් තියෙනවා අත්සන් කරනවා මෙතන හිටිය. ඒ මම යනවා. ඒවා රස්සාද මාමා? ඊට වැඩිය ලොකුයි. උඹ ඊටත් වැඩිය ලොකු එකක් කෙරුවා. ලොකු එකක් කෙරුවේ මාමා. ඒ මං බලන්න මොකද්ද මේ මොකද්ද කියලා. මාමා මම හිටියේ ආපෝරු කියන්නේ වරාය. අන්න වරාය. ඒ කියන්නේ උඹ නෑක වැඩ කරා. නෑ නෑ නෑ. නැව් ළඟ තමා. නැවක නෙමෙයි. එහෙනම් නැවක ළඟ නැව ගාවට යනවා ලොරිය ගාවට එනවා. එහෙම එකක්. ඒ කියන්නේ උඹ නැව බලාගෙන ඉන්නවද නෑ? මාමා මෙහෙමනේ ඔය නැව් වලින් එක එක බඩු ගේනවා. පෙට්ටි ගේනවා. උර ගේනවා. ඔහොම එව්වා අර නැවේ සුරුම් ගාලා මෙහෙම ගෙනල්ලා බාපුවම ඒක ඇතුළ අරින්න පුළුවන්. ඔව්. ඒක ඇතුළේ තියෙන බඩු ටික ඔහොම අරගෙන මගේ පිට උඩින් ලස්සන තියාගෙන ලස්සන රෙද්දක තියාගෙන ඔව්. ඔහොම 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 ඇවිල්ලා මේ ලොරියට ඔහොම. යකෝ මේක නාට්ටම් වැඩේ. නෑ නෑ ඒ නෑනේ ඒ නාට්ටම් හිටියේ නෑ ඒකට. ඔව්. වෙන නමක් කියන්නේ මට නම මතක නෑ දැන්.